දුල පුතාලා මම අද ආදරයෙන් පිළිගන්නවා. මම අද කියලා දෙන්න යන්නේ පිපිඤ්ඤා පානයක් හදා ගන්නා විදිය. අපි එහෙනම් ඒකට අවශ්‍ය දේවල් මොනවද කියලා බලමු. ඒ සඳහා අවශ්‍ය වෙනවා අපට පිපිඤ්ඤා ගෙඩියක්, දෙහි බෑයක්, රසපදමට ලුණු, සීනි තේ හැඳි දෙකක්, වතුර වීදුරු දෙකක්. අපි එහෙනම් ඒක සාදා ගන්න ආකාරය බලමු. මුලින්ම අපි පිපිඤ්ඤා ගෙඩියේ තිත්ත අර ගන්න ඕනේ. පංගුවකට පිපිඤ්ඤා කපන්න තීරෙන්නේ නැහැ. මෙන්න මෙහෙම කපාලා තිත්ත අරින්න ඕනේ. අපි දැන් මේ පිපිඤ්ඤා ගෙඩිය පට්ට ගා ගන්න ඕනේ. තිත්ත ඇරියා. මම ඊට කලින් පිපිඤ්ඤා සලාදෙකුත් හදලා දැම්මා. ඒක බැලුවේ නැත්තම් දුල පුතාලා ඒකත් බලන්න. අපි දැන් බෙන්ඩරේට පිපිඤ්ඤා ටික දාගත්තා. සීනි ටිකත් ඒකටම දානවා. සීනි මේස ඇඳි දෙකයි. රසපදමට ලුණු දැම්මා. සීනි මදි නම් බලලා දා ගන්න වෙනවා. දැන් දෙහි උසත් දැම්මා. වතුර වීදුරු දෙකක් එකතු කරනවා අපි. පිපිඤ්ඤා කියන්නේ ගොඩාක් ගුණදායක එළවලුවක්. දවසට පිපිඤ්ඤා ගෙඩියක් කෑවොත් හදවත් නිරෝගීව තියාගන්න පුළුවන්. පිපිඤ්ඤා කෑම සමත් නිරෝගී වෙනවා. ඒ වගේ ගොඩාක් ගුණදායක කෑමක් පිපිඤ්ඤායි කියන්නේ. දවසක් කර පිපිඤ්ඤා ගෙඩියක් අරගෙන ජූස් එකක් හදාලා බොන්න. ඒක ඇඟට ගොඩාක් ගුණයි. විනාඩි 5ක්වත් ගියේ නෑ. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති පිපිඤ්ඤා ජූස් එක හදනවා. මේ විදියට ඔයගොල්ලොත් හදලා බොන්න. අයි ආදරයක් දෙන්න ආයිතම ආදරයක් දෙන්න. මට ආදරයක් දෙන්න. ආදරයක් දෙන්න මට. කො? ආදරයක් දෙන්න. ඒ ආදරේ මට. බිලෝනි දෙන්නේ ටික. දුල පුතාලා දකින්න ඇති මම පිපිඤ්ඤා පානය හදා ගන්නවා. මේ ගොඩක් ගුණයි මේ පිපිඤ්ඤා පානය. ඒ වගේ තවත් රසබර කෑම වේලකින් දුල පුතාලා පසුව හමු වෙනතුරු දුල පුතාලට බුදු සරණයි දෙවි පිහිට.